හිතා මිට්ටුවනි. පහුගියදා ඒ කියන්නේ 3 වෙනිදා නලින් බණ්ඩාර අහිංසක තරුණෙක් තමන්ගේ අදි සුපෝගභෝගී වාහනයෙන් ඇවිල්ලා යට කරලා දාලා පැනල ගිය සිද්ධියක් මාධ්‍යයට වාර්තා වුණා. හැබැයි මේ සිද්ධිය අධිකරණයට වාර්තා කරේ කොළේ වහලා. එහෙම නැත්නම් වා මේ අදි සුපෝගභෝගී වාහනේ නලින් බණ්ඩාර සිටි බව මොන හේතුවක් උඩවත් මුලින්ම මහේස්ත්‍රාත්වරයාට වාර්තා කරේ නැහැ. අදාළ සිද්ධිය සම්බන්ධයෙන් නැවත වතාවක් පරීක්ෂණයක් 12 වෙනිදා අත්තනගල්ල මහේස්ත්‍රාත් උසාවි අංක 2 පැවැත්තුවා. මේ පරීක්ෂණය පැවැත්වේ මංජුල කරුණාරත්න කියන මහේස්ත්‍රාත්වරයා. මෙහිදී මහේස්ත්‍රාත්වරයා පොලිසියෙන් ප්‍රශ්න කරා පළමෙනි බී වාර්තාවේ ඇයි මේ මන්ත්‍රීවරයා මේ වාහනේ හිටි බව වාර්තා නොකළේ කියන කාරණේ. ඒ වෙලාවේ දෙමුකම වහගත්තු පොලිස් නිලධාරී විශේෂම පොලිස් නිට්ටඹුව පොලිස් රථවාහන අංශයේ උපපොලිස් පරීක්ෂක ජී.ඩී. මංජුල රාජපක්ෂ අධිකරණයට වාර්තා කරේ ඒ සම්බන්ධයෙන් තමන්ට හරි අවබෝධයක් නැහැ. හැබැයි මේ වෙනකොට වාර්තා වෙලා තියෙනවායි කියලා ඇමතිවරයා මේ අනුතර සිදුවෙන අවස්ථාවේදී වාහනේ හිටියා. හැබැයි ඒ අනුතර සිදුවුණු වහාම වෙනත් වාහනයකින් පැනල ගිහින් තියෙනවා. ඒ වෙනුවෙන් වෙනත් රියදුරෙක් තමයි පොලිසියට බාර වුණේ කියන කාරණේ. කොහොමදත් මේ තරුණයා 3 වෙනිදා අනතුරට භාජනය වෙලා පහුගිය මාසේ 11 වෙනිදා තමන්ගේ ජීවිතය අතහැරියා. මේ විදියට අසරණ විදියට මිහිගියේ තිහාරිය පහළගම ශානුක රමිදු පෙරේරා කියන 22 වැනි තරුණයා. මිට්ටෝරි පොලිසිය මුලින් අධිකරණයට කරුණු හරියට වාර්තා නොකර 12 වෙනිදා මංජුල කරුණාරත්න කියන මහේස්ත්‍රාත්වරයාට ඉදිරිපත් කරපු වැඩිදුර වාර්තාවේ තමයි මේ විදියට ඇමතිවරයා හිටියයි කියන කාරණු වාර්තා කරේ. මේ වෙලාවේ මහේස්ත්‍රාත්වරයා ප්‍රශ්න කරලා හිටියා සත්‍ය වශයෙන්ම මේ අධිකරණයට ඉදිරිපත් කරලා ඉන්නේ මේ වාහනේ එළවපු රියදුරාද එහෙමත් නැත්නම් වෙනත් රියදුරෙක්ද කියන කාරණය. මොකද මේ අවස්ථාවේදී අධිකරණයට අගතියටපත් පාර්ශ්වය විසින් කරුණු ඉදිරිපත් කරලා පෙන්වුවා මේ වාහනේ සත්‍ය වශයෙන්ම පදවලා තියෙන්නේ මේ අධිකරණයේ භාරයට පත්වලා ඉන්න රියදුරා නෙමෙයි, මේක පදවලා තියෙන්නේ නලින් බණ්ඩාර කියන කාරණේ. එවගේ මිට්ටෝනි මේ වෙනකොට අධිකරණයට කරුණු වාර්තා වෙලා තියෙනවා මේ වාහනේ සිටි පුද්ගලයන් කිහිප දෙනෙකු දැඩි ලෙස මත්පැන් පානය කරලා තිබුණයි කියන කාරණේ. මේ අනතුර සිද්ධ වෙලා තියෙන්නේ දැඩි වර්ෂාපතනය පවතින අවස්ථාවක. ඒ වගේ අවස්ථාවකදී වැඩි වේගයකින් පැමිණීම තමයි මේ රියදුර මේ අනතුරට බලපාපු ප්‍රධාන කාරණය. කොහොමදත් නිට්ටඹු පොලිසිය මේ වෙනකොට නලින් බණ්ඩාර බේරගන්න කරන්න පුළුවන් හැම කාරණයක්ම කරමින් ඉන්නවා. හැබැයි මහේස්ත්‍රාත්වරයා බොහොම පැහැදිලිව නිට්ටඹු පොලිසිය රථවාහන අංශයට නියෝග කරා අදාළ සිද්ධිය සම්බන්ධයෙන් මේ වෙනකොට බී වාර්තා පළම එක කරුණක් ඉදිරිපත් කරලා වැඩිවිදුර වාර්තාව සම්පූර්ණ පටහැනි කරුණු ඉදිරිපත් කරලා තියෙන නිසා මේ සම්බන්ධයෙන් නිවැරදි පරීක්ෂණයක් කරලා අදාළ ලිපිගිනු සිද්ධාලේප පොලිස්පති අපරත යොමු කරන්නේ කියන කාරණේ. මේ සියලුම ලිපිගිනු යොමු කිරීමේ කාර්යභාරය මේ වෙනකොට පැවරලා තියෙන්නේ අත්තනගල්ල මහේස්ත්‍රාත් අධිකරණයේ ඉන්න රෙජිස්ට්‍රාර් වරියට. කොහොමදත් මිට්ටුරුනි නඩු තාම්දුරංගේ බඩු තාම්දුරංගේ. මොකද පළමෙනි බී වාර්තාවේ කිසිසේත්ම නලින් බණ්ඩාර සම්බන්ධයෙන් සඳහන් වෙන්නේ නැහැ. තරුණයා මිය යාමෙන් පස්සේ තමයි 12 වෙනිදා මේ තමන්ගේ වැඩිදුර වාර්තාවේ තමයි නලින් බණ්ඩාර වාහනේ හිටි බව මේ වෙනකොට වාර්තා කරලා තියෙන්නේ. ඒ කියන්නේ සම්පූර්ණයෙන්ම කොළේ වහලා ගහන තත්වයක් තමයි නිට්ටඹුව පොලිසිය රථවාහන අංශය විසින් කරගෙන යන්නේ. මිට්ටෝරුනි මේ කාලකන්ණි මේ විදිහට කරන්නේ ඔබත් මමත් දීපු ඍජු සහ වක්‍ර බලය පාවිච්චි කරලා. විශේෂයෙන්ම හදිසි අනතුරු සිදුවුණු අවස්ථාවේදී නලින් බණ්ඩාර තමන්ගේ දුරකථනයෙන් වහාම තම මේ රටේ ඉන්න පොලිසිය බාර ඇමතිවරයා ඒ කියන්නේ අලස් කියන කාලකන්ණියට කතා කරලා ඒ වෙලාවෙම පොලිස්පතිවරයාටත් සම්බන්ධ කරගත්තයි කියලා මේ වෙනකොට එතන හිටපු සමහර පුද්ගලයෝ වාර්තා කරනවා. අනිත් කාරණේ තමයි නලින් බණ්ඩාර ගමන් කරපු අදි සුපෝවිභෝගී වාහනේ මත්පැන් බෝතල් කිහිපයක් තිබුණා කියලා මේ වෙනකොට වාර්තා වෙනවා. හැබැයි මිට්ටෝරි අදාළ පරීක්ෂණ නිසලස සිදුවෙයිද කියන කාරණේ බරපතල සැකයක්. මොකද මේ වෙනකොට උන් විපක්ෂ හිටියත් ආණ්ඩුවේ හිටියත් බොහොම පැහැදිලිව එක එක ආරක්ෂා කරගන්න තත්ත්වයක තමයි තියෙන්නේ. ඔබට මතක ඇති මීට වසර කිහිපයකට පෙර පාටලි චම්පික තමංග වාහනයට රාජගිරිය ප්‍රදේශයේදී අහිංසක තරුණයෙක් යට කරගෙන ගියා. ඒ තරුණයා වෙනුවෙන් අද දක්වා කිසිදු සාධාරණයක් සිද්ධ වුණේ නැහැ. හැබැයි තිහාරිය පහළගම ශානුක රවිඳු පෙරේරා
තමන්ගේ ජීවිතය අත්තරින වෙලාවේ තමන්ගේ පවුලේ පුද්ගලය විශාල ආදර්ශයක් මේ රටට ලබා දුන්නා. ඒ තමයි ඒ තරුණයාගේ වැදගත් අවයව තුන ජීවිතේ මරුවාසමක පොරබැඳපු තවත් තුන් දෙනෙකුට පරිත්‍යාග කරනු ලැබුවා. කොහොම වෙතත් මිට්ටෝරණි මහේස්ත්‍රාත්වරයා ඉදිරියේ අගතියටත්පත් පාර්ශ්වය ඉල්ලීමක් කරා නලින් බණ්ඩාර අත්තඩංගුවට අරගෙන අධිකරණයට ඉදිරිපත් කරන්න කියන කාරණේ. හැබැයි මහේස්ත්‍රාත්වරයා ඒ සම්බන්ධයෙන් මේ දක්වා නියෝගයක් දුන්නේ නැහැ. මහේස්ත්‍රවරයා කිව්වේ තමන් මේ සම්බන්ධයෙන් සම්පූර්ණ පරීක්ෂණයක් කරන්නයි කියලා මේ වෙනකොට පොලිසියට නියෝග කරයි කියන කාරණේ. මිත්තෝරණි, නඩුකාරයෝ බඩුකාරයෝ වුණහම මොකද වෙන්නේ කියන එක අපි දිගින් දිගටම කිව්වා. මේ වෙනකොට අපේ රටේ අධිකරණ පද්ධතිය සම්පූර්ණයෙන්ම විධායකයේ ප්‍රාණ අපකාරයෝ බවට පත් වෙලා තියෙනවා. මේ කාලකන්ණි ක්‍රමය වෙනස් කරන්න පුළුවන් ඔබටත් මටත්. අන්න ඒ සඳහා හැකියාව ඇති, දැක්මක් ඇති, වැඩසටහනක් ඇති සමාජ දේශපාලන කණ්ඩායම සමග අපි පෙබුණට යමු. මිත්‍රෝනි, අරගෙන ජයග්‍රහණය නොමැතිව ඔබට සිහිපත් කරමින් මා ඔබෙන් සමුගන්න. ඔබ සැමට ජය.